ආයිබෝවන් අපේ YouTube channel එකට ඔයාව ආදරෙන් පිළිගන්නවා. අද අපි ගෙදර තියෙන රොටි තැටියම මේ වගේ රසට බිත්තර රොටි හදන හැටි කියන්නයි යන්නේ. එහෙනම් අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. මේ වගේ අපි හදපු තවත් රසවත් ආහාර තියෙනවා. ඒවත් බලන්න අමතක කරන්න එපා. ඒකට මුලින්ම මම පාන් පිටි කෝප්ප දෙකක් පෙනේරයකට දාගන්නවා. ඊළඟට ඒකට ලුණු කුඩු තේ හැන්දක් එකතු කරලා ඒ ටික හොඳට හලා ගන්න ඕනේ. හරි, ඔන්න දැන් මේ ටික හලාගෙන ඉවරයි. ඊට පස්සේ අපි හලාගත්ත පිටියකට පොල් තෙල් මේස හැඳ දෙකක් එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට මිශ්‍ර වෙන විදිහට අතින් කලවම් කරගන්න. ඒ ටික කලවම් කරගෙන ඉවර වෙලා ඒකට වතුර ටික ටික දාගෙන පිටියක හොඳට අනා ගන්න. අපි මෙතෙන්දී ඇල් වතුර තමයි පිටිය කනන්න පාවිච්චි කරන්නේ. වතුර ටික ටික දාලා පිටියක අනා ගත්තාම පිටියක හොඳට ඇනෙනවා වගේම පදම වර්ධින්න තියෙන ඉඩකඩත් ගොඩක් අඩුයි. ඒ වගේම හැන්දකින් අනා ගන්නවට වඩා අතින්ම පිටියක අනා ගත්තොත් ඕගොල්ලන්ට අතට පදම හොඳට තේරෙනවා. තවත් මේකට වතුර මදි වගේ ඒ හින්දා මම වතුර ටිකක් පිටියකට දාගන්නවා. අපි බේකින් සෝඩා වගේ දේවල් මේකට පාවිච්චි කරන්නේ නැහැ. මේ ගානට පිටියක අනාගත්තට පස්සේ පොල් තෙල් මේස හැන්දක් ඩෝ එකට දාගන්න. ඊළඟට විනාඩි 5ක් විතර මේ විදියට ඩෝ එක හොඳට නීට් කරගන්න ඕනේ. එහෙම නීට් කරගත්තාම තමයි ඩෝ එක හොඳට සොෆ්ට් වෙන්නේ. මේ තියෙන්නේ එහෙම විනාඩි 5ක් විතර නීට් කරගත්ත ඩෝ එක. දැන් මම ඒකට තව පොල් තෙල් ටිකක් දාලා තවත් විනාඩි 5ක් විතර නීට් කරගන්නවා. හරි, දැන් අතේ ඇලෙන්නේ නැති ගානට සොෆ්ට් එකට ඩෝ එක නීට් වෙලා තියෙන්නේ. ඊළඟට මම ඩෝ එක මෙහෙම තැටියක තියලා ටිකක් පැතලි වෙන්න රෝල් කරගන්නවා. එහෙම රෝල් කරගෙන ඉවර වෙලා මේක මම සමාන කෑලි වලට කපා ගන්නවා. අපි මෙතෙන්දී ඒ වගේ කෑලි 6ක් මේකෙන් කපා ගන්නවා. ඒ වගේම තමයි මේකට පාවිච්චි කරන තැටියත් පොල් තෙල් ටිකක් ගාලම කෑලි කපන්න පටන් ගන්න. ඊළඟට ඒ කපාගත්ත කෑලි වලින් මේ විදියට පිටි බෝල හදා ගන්න ඕනේ. අපි බිත්තර රොටි වලට පිටි අනා ගනිද්දී උදේට පිටි ටික අනලා තිබ්බොත් රෑට රොටි හදා ගන්න පුළුවන්. රෑ මේ විදිහට පිටි අනලා බෝල හදලා තියාගත්තොත් උදේට බිත්තර රොටි හදා ගන්න පුළුවන්. හරි, දැන් අපි ඔක්කොම බෝල ටික හදාගෙන ඉවරයි. ඊට පස්සේ මේ වගේ භාජනයකට පොල් තෙල් ටිකක් දාලා ඒක භාජනයේ වටේම හොඳට ගා ගන්නවා. දැන් අපි හදපු පිටි බෝල ටික මේ භාජනෙන් තියාගමු. ඊළඟට මම ඒ ටික උඩින් මේ විදියට තවත් පොල් තෙල් මේස හැඳ දෙකක් විතර දාගන්නවා. දැන් භාජනයේ වටේටත් පොල් තෙල් ටිකක් ගාගෙන ලන්ච් ෂීට් එකකින් මේක හොඳට වහගන්න ඕනේ. මෙහෙම වහගෙන ඉවර වෙලා පැය 4-5ක් මේක මේ විදියට තියාගමු. අපි තියාගන්න පැය ගාන වැඩි වෙන තරමට පිටියක හොඳට සොෆ්ට් වෙනවා. හරි, එතකන් අපි බලමු බිත්තර රොටි හදාගන්න ඕන කරන ඉතුරු දේවල් මොනවද කියලා. පොටියට කපාගත්ත ලූණු, කරපිංචා, හමු මිරිස්, බිත්තර 3ක්, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු. ඉස්සෙල්ලාම අපි බිත්තර දෙකක් කඩලා භාජනයකට දාගන්නවා. ඊළඟට ඒක හොඳින් මිශ්‍ර වෙන විදියට ගසා ගන්න ඕනේ.
හරි දැන් මේක හොඳට මිශ්‍ර වෙලා තියෙන්නේ. ඒකට මම පොඩියට කපාගත්ත ලූණු, අමු මිරිස්, කරපිංචා, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු ටිකක් එකතු කරනවා. ආයෙත් මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන්න කලවම් කරගමු. හරි දැන් මේ ටිකත් කලවම් කරගෙන ඉවරයි. ඊට පස්සේ මම මේ වගේ පැතලි ට්‍රේ එකකට පොල් තෙල් ටිකක් දාලා ඒකේ වටේම හොඳට පොල් තෙල් ගා ගන්නවා. ඔන්න දැන් පැය 5කට පස්සේ අපි වහලා තිබ්බ පිටි බෝල ටික මේ විදියට අරගන්නවා. ඊළඟට එක පිටි බෝලයක් අරගෙන අපි ඉස්සෙල්ලා පොල් තෙල් ගාගත්තු ට්‍රේ එකෙන් තියලා මේ විදිහට තුනී කරගන්න ඕනේ. මේකට ඔයාලට පැතලි පිගානක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. හරි දැන් අපි ඒක තුනී කරගෙන ඉවරයි. දැන් අපි රොටි හදන තැටිය මේ විදිහට ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් ටිකක් දාලා තැටිය වටේටම හොඳට ගා ගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර ඉතාම අඩු මට්ටමක තමයි තියෙන්න ඕනේ. ඊළඟට අපි තුනී කරගත්ත රොටිය මේ විදිහට තැටියෙන් තියාගන්න ඕනේ. අපි රොටි තැටියේ බිත්තර රොටි හදන හින්දා ඒකේ සයිස් එකට ගැලපෙන්න තමයි පිටි බෝල තුනී කරගන්න ඕනේ. ඊට පස්සේ අපි හදාගත්ත බිත්තර මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට රොටිය උඩට දාගන්නවා. දැන් ඊළඟට කරන්න තියෙන්නේ රොටිය මේ විදිහට වටෙන් නමා ගන්න එක. මේ විදිහට බිත්තර මිශ්‍රණය හදලා දාගත්තාම බිත්තර රොටිය ගොඩක් රසයි. එහෙම නැතුව අනෙක් විදිහටත් හදා ගන්න පුළුවන්. අපි ඒ විදිහටත් හදමු. හරි දැන් මේ රොටිය අපි නමාගෙන ඉවරයි. දැන් ටිකක් ඒකට හොඳට පිච්චෙන්න දෙමු. මේ බලන්න රොටිය පිච්චෙද්දි හොඳට පිපිලා එන විදිහ. මෙච්චර කල් ඔයාලා බිත්තර රොටි හදන්න බයේ හිටියා නම් පිටි කෝප දෙකක් විතර අරගෙන try කරලා බලන්න. හරි දැන් මේක මම අනිත් පැත්ත හරව ගන්නවා. මේ බලන්න කොච්චර හොඳට මේ පැත්ත පිච්චිලා තියෙනවද කියලා. කඩේ හදන බිත්තර රොටි වගේමයි නේද? හරි දැන් මේ බිත්තර රොටිය ගානට පිච්චිලා තියෙන්නේ. මම දැන් මේක අයින් කරගන්නවා. ඊළඟට ආයෙත් පොල් තෙල් ටිකක් දාලා තැටිය වටේම හොඳට ගා ගන්නවා. දැන් අපි බිත්තර රොටිය අනිත් විදියට හදලා බලමු. හරි රොටිය මේ විදියට තැටියෙන් තියාගෙන ඒක ටිකක් රත් වෙද්දී ඒකට බිත්තරයක් කඩලා දාගන්න ඕනේ. මම බිත්තරේ වෙනම කඩාගෙන ඒක ටිකක් බීට් කරලා තමයි මේ උඩට දාගන්නේ. ඊට පස්සේ බිත්තරේ උඩට ලූණු, අමු මිරිස්, කරපිංචා, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න ඕනේ. ඒ ටික දාගෙන ඉවර වෙලා මේ විදිහට රොටිය වටෙන් ඇතුළට නමා ගන්නවා. පිටි ටික අනාගෙන තියාගත්තොත් එක බිත්තර රොටියක් හදාගන්න විනාඩි 3ක් විතර තමයි යන්නේ. කඩෙන් ගන්නවට වඩා මෙහෙම හදාගන්න එක කොච්චර හොඳද කියලා බලන්න. හරි දැන් මේකත් මම අනිත් පැත්ත හරව ගන්නවා. ඒ පැත්තත් හොඳට පිච්චෙන්න දීලා මේ බිත්තර රොටි එකත් ඇටියෙන් අයින් කරගන්නවා. මේ තියෙන්නේ අපි ඒ විදියට හදාගත්ත රසම රස බිත්තර රොටි. බලන්න යාළුවනේ දැක්කහමත් කන්න ආස හිතෙන විදියට කොච්චර ලස්සනට ඒ ටික ඇවිත් තියෙනවද කියලා. ඔයාලත් ගෙදර තියෙන රොටි තැටියම මේ විදිහට බිත්තර රොටි හදලා රස අපටත් කියන්න.
ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස පාරෙන් කමෙන්ට් කරන්න. ඒ අදහස් අපිට ගොඩාක් වටිනවා.